ඔතාගෙන නූලකින් මෙන්න මේ විදිහට ගැටයක් දාගන්න. ඉදිකටුව රින් එක උඩින් අරගෙන රින් එක ඇතුලෙන් නූල් දෙක අතරින් මේ විදිහට එළියට ගන්න. වෙබ් එක ගොතන්න මුලින් පටන් ගත්ත තැනයි දැන් මෙතන වටේ ඉවර කරපු තැනයි එකට එකතු කරලා ගැටයක් දාගන්න. ඉදිකටුව මේ නූලට උඩින් අරගෙන ඒ නූලටම යටින් ගන්න ඕන. හැබැයි මෙන්න මේ නූල් දෙක අතරින්. මෙතන නූල් දෙක අතරින් ඉදිකටුව අරගෙන දෙවනියට දාපු නූල යටින් ඉදිකටුව ගන්න. දැන් මේ ත්‍රිකෝණය මැදින් ඉදිකටුව අරගෙන ත්‍රිකෝණයට යටින් නූල් දෙක අතරින් ඉදිකටුව ගන්න. වෙබ් එකේ ඉතුරු වට ටිකත් මේ විදිහටම සම්පූර්ණ කරගන්න. වෙබ් එක ඉවර කරන්න කලින් පබලුවකට ඉඩ තියාගන්න. ඊට පස්සේ පබලුව මේ විදිහට දාලා හිරට ගැටයක් දාගන්න. පිහාටු අලව ගන්න ඕන නිසා වූල් කැලි 5ක් රින් එකේ පහලින් ගැට ගහගෙන පබලු 5කුත් දාගන්න. පිහාටු 5ම මේ විදිහට අලව ගන්න.